hello friends, welcome back to our channel Life in Northlands. අද අපි ඔයගලන්ට තව වීඩියෝ එකක් අරගෙන ආවා. මේකත් ඔයගලන්ට ගොඩාක් ප්‍රයෝජනවත් වීඩියෝ එකක්. මේ වීඩියෝ එකේ අපි කියලා දෙන්න යන්නේ කැනඩාවේ විදිහට CV එකක් හදන හැටි. Step by step from step 1 to step n ඔක්කොම format එක දාන්න ඕනේ මොනවද දාන්න ඕනේ නැත්te මොනවද කියලා අපි මේ වීඩියෝ එකකින් කියලා දෙනවා මුලින් ඉඳලා අන්තිම වෙනකන්. මේක අපි use කරන්නේ Microsoft Word software එක. ඔයගොල්ලෝ හැමෝම දන්නවා ඇති Microsoft Word software එක. ඉතින් ඒක ගොඩක් lazy software එකක්. අපිට මේක ටග් ගාලා කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක බැලුවාන් පස්සේ සාමාන්‍යයෙන් අපි මේක use කරන මේ format එක ඔයගොල්ලන්ට කැනඩාවේ විතරක් නෙමෙයි. English speaking ඕනම country එක use කරන්න පුළුවන් format එකක් තමයි අපි මේ වීඩියෝ එකේ අද කියලා දෙන්න යන්නේ. ඉතින් අපි වැඩි විස්තර කතා කරන්නේ නැතුව මේ වීඩියෝ එක බලන්න යමු. ඔන්න ඉතින් ඉස්සලම අපි පටන් ගන්න ඕනේ අපේ ෂෝට් නේම් එකෙන්. ඒ කියන්නේ අපේ ලොං නේම් එක නෙමෙයි මිඩල් නේම්, ලාස්ට් නේම් ඒවා ඔක්කොම දාන්න නැතුව තමයිගේ පළවෙනි නමයි ඊළඟට තමයිගේ ලාස්ට් නේම් එකයි ලියාගත්තාම ඇති. For example Joanna Smith, එහෙම නැත්නම් සුරම්‍යා සමරසිංහ ඒ වගේ දෙයක් ලියා ගන්න. දැන් ඊළඟට අපි ලියන්නේ තමා ඇප්ලයි කරන පොසිෂන් එකේ ටයිටල් එක සීනියර් මාකටිං එක්සිකියුටිව්. අපි දැන් මාකටිං එක්සිකියුටිව් කෙනෙක්ගේ CV එකක් තමයි හදන්න යන්නේ. ඊළඟට අපි ලියා ගන්න ඕනේ අපේ ෆෝන් නම්බර් එක. මේක ගොඩක් ඉම්පෝටන්ට්. මොකද මේ ෆෝන් නම්බර් එකකින් තමයි ඒගොල්ලෝ ඔයගොල්ලන්ව කන්ටැක්ට් කරන්නේ. ඔයගොල්ලන්ට ඉන්ටර්විව් එකක් දෙනවනේ. ඒක අපි උඩින් ලියා ගන්නවා. ඊළඟට අපි ලියා ගන්නවා අපේ ඇඩ්‍රස් එක. සමහර විටනක ඇයි අපි මේකට අපේ ඇඩ්‍රස් එක දාන්නේ ඒගොල්ලෝ දැනගන්න ඕනේද අපි ඉන්න තැන කියලා. මේකට හේතුවක් තියෙනවා. මොකද මෙහි එම්ප්ලොයිස්ලා බලනවා ඕගොල්ලන් ඉන්න ඇඩ්‍රස් එකට ඕගොල්ලන් ඉන්න ඔෆිස් එක ළඟයිද කියලා. එතකොට ඕගොල්ලන්ට ට්‍රාන්ස්පෝර්ටේෂන් ප්‍රශ්න නැහැ. ස්පෙෂලි ඩියුරින් වින්ටර් කාලේදී ට්‍රාන්ස්පෝර්ටේෂන් ටිකක් පරක්කු වෙනවා. ඒ නිසා ඒගොල්ලෝ බලනවා ඕගොල්ලෝ ළඟ පාතකද ඉන්නේ කියලා ඇඩ්‍රස් එක බලලා ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ දාගන්න. මේක මෙහි සාමාන්‍ය දෙයක්. දැන් අපි පොඩ්ඩක් මේක highlight කරගත්තා, bold කරගත්තා. අපි පස්සේ ඉතින් අපේ format එක දාමු. දැනට අපි මෙන්න මේක මෙහෙම මැදට දාගත්තා. ඊළඟට අපිට කරන්න ඕන දෙයක් තමයි මේකේ තියෙන spaces පුළුවන් තරම් අඩු කරන එක. මෙන්න මේ option එකකින් අපි remove space after paragraph. එතකොට මේකේ තියෙන ඔක්කොම space නැති වෙලා යනවා. දැන් පොඩ්ඩක් neat එකට තියනවා. දැන් මේක තමයි අපේ CV එකේ heading එක. ඊළඟට අපි දාගමු මාජින් එකක් layout එකට ගිහිල්ලා ඊට පස්සේ මාජින් වලට ගිහිල්ලා පුළුවන් තරම් narrow මාජින් එකක් දාගත්තාම හරි. එතකොට මේක ටිකක් උඩට ගිහිල්ලා පොඩ්ඩක් අපිට ස්පේස් එකක් එනවා අපේ page එකේ අමතර දේවල් දාගන්න. ඊළඟට අපි පොඩ්ඩක් මේ නම title එකක් විදිහට චුට්ටක් විතර ලොකු ෆොන්ට් එකක් දාගත්තා. ඊට පස්සේ දැන් අපේ පළවෙනි විස්තරය ලියන්න තමයි යන්නේ. මොකද්ද මේ පළවෙනි විස්තරය? අපි දැන් බලමු. ඔන්න මට අමතක වුණානේ. දැන් අපි දාන්න ඕනේ අපේ ඊමේල් ඇඩ්‍රස් එකත් මෙතන අනිවාර්යෙන් මේකක් දාන්න. අපි ඒක දැන් දාගමු. මෙතන තියෙන ඕනේ ප්‍රොෆෙෂනල් ඊමේල් ඇඩ්‍රස් එකක්. ඒ නිසා අපේ වර්ක් වැඩවලට අපි ප්‍රොෆෙෂනල් ඊමේල් එකක් මෙන්න මේ වගේ ජෙනරික් ඊමේල් එකක් හදාගෙන තියෙන එක හොඳයි. අපිට එහෙම එකක් නැත්නම් ඊළඟට අපි යනවා සමරි එකට. සමරි එක කියන්නේ සාමාන්‍යයෙන් තමාගෙන පොඩි හැඳින්වීමක් දාන්න ඕනේ මේ CV එකේ උඩින්ම. ඊළඟට අපි සමරි එකේ ලියාගන්නේ තමාට තියෙන ස්කිල්ස්, එහෙම නැත්නම් තමා අවුරුදු 5ක් මොනවා හරි තැනක වැඩ කරලා තියෙනවා නම් එකම ෆීල්ඩ් එකේ අන්න ඒක highlight කරන්න පුළුවන්. මෙන්න මේ වගේ with 5 years of experience කියලා. ඊළඟට අපිට දාගන්න පුළුවන් අපේ ඉගෙනගත්ත ගොඩාක් attractive දේවල්, most important things. දැන් marketing executive කෙනෙක් කිව්වනම් එයාට දාන්න පුළුවන් එයාට online based marketing ඒ කියන්නේ Google ads, Facebook ads ඒ වගේ දේවල් කරලා තියෙනවා කියලා දාගන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් අපිට highlight කරන්න පුළුවන් අපේ summary එකේ. ඉතින් අපි දැන් අපේ summary එක මෙන්න මෙහෙම ලියාගමු. ඔන්න ඔහොම මෙන්න මෙහෙම අපි ලියා ගන්නවා අපේ summary එක. හරි. දැන් අපේ summary එක හරි. ඊළඟට අපි මොකද්ද කරන්නේ? ඔන්න අපි ඊළඟට ලියාගන්නේ experience. experience වලදී අපි work related experience දාන්න ඕනේ අපේ title එකට හරියන විදිහට. summary එක මෙන්න මෙහෙම හදාගෙන ඊට පස්සේ අපි දැන් experience එකට කොච්චර space එකක් ගන්න පුළුවන්ද කියලා බලමු. දැන් අපි summary title එක පොඩ්ඩක් මෙහෙම මැදට අරගෙන ඊට පස්සේ අපි experience කියන title එක අපි මැදට මෙන්න මෙහෙම දාගමු. එතකොට අපිට ගාන්ට තේරෙනවා experience වලට අවශ්‍ය work related experience ලියන්න space එක කොහොමද
පාවිච්චි කරන්න කියලා. දැන් අපි ඉස්සල්ලාම පටන් ගන්න ඕනේ අපි දැනට කරන ජොබ් එක. ඒ කියන්නේ ප්‍රසන්ට් ජොබ් එක හරි එහෙම නැත්නම් අන්තිමට කරලා ඉවර කරපු ජොබ් එක හරි තමයි ඉස්සල්ලාම දාන්න ඕනේ. දෙවෙනියට දාන්න ඕනේ සාමාන්‍යයෙන් ඔයා ඊට කලින් කරපු ජොබ් එකක්. තුන්වෙනියට දාන්න ඕනේ ඊටත් කලින් කරපු ජොබ් එකක්. ඒ කියන්නේ ලේටස්ට් මේක තමයි උඩින්ම දාන්නේ. මෙන්න මේ විදිහට ටයිටල් එක ඊළඟට කම්පැනියේ නම ඊට පස්සේ දාන්න ඕනේ මාසයයි අවුරුද්දයි ප්‍රසන්ට් කියනවා නම් කියන තාම වැඩ කර ඉන්නවනම් ඔයා ප්‍රසන්ට් කියලා මෙන්න මේ විදිහට දාගන්න. ඒගොල්ලන් එතකොට දැනගන්නවා තාමත් මෙතන වැඩ කරන්න කියලා. අපි කරපු ජොබ් එකේ මාකටිං එක්සිකියුටිව් ජොබ් එකේ සමරි එකක් තමයි මෙතන ලියන්න ඕනේ. එතකොට ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඕනේ මේ ස්පේස් එක යොදා ගන්න. ඔයා ඒ ජොබ් රෝල් එකේ තමා දැනට ඇප්ලයි කරන ජොබ් එකේ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක අහලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක තියෙන්නේ අන්නේ ඒකේ අහලා තියෙන ස්කිල්ස් තමා කලින් කරලා තියෙනවා කියලා පෙන්වන්න මෙන්න මේ ස්පේස් එකේ යොදා ගන්න. මේක ගොඩක් ඉම්පෝටන්ට්. මෙතන ඔයගොල්ලෝ ලියනවා නම් ඔයාලා ඒ ස්කිල්ස් කලින් කරලා තියෙනවා කියලා එහෙම නැත්නම් ඊට සමාන සිමිලර් ස්කිල්ස් කරලා තියෙනවා කියලා එතකොට ඒගොල්ලෝ ගොඩාක් ඔයගොල්ලන්ව හයර් කරන්න කැමති වෙනවා. මොකද මේ ස්පේස් එකෙන් ඒගොල්ලෝ දැනගන්නවා ඔයගොල්ලෝ කලින් කරලා තියෙන ජොබ් ප්‍රොෆයිල් එකෙත් ඔයගොල්ලෝ ඇප්ලයි කරන ජොබ් ප්‍රොෆයිල් එකට අවශ්‍ය එක්ස්පීරියන්ස් ලබාගෙන තියෙනවා කියලා. ඉතින් මෙන්න මෙහෙම අපි පොඩි සාරාංශයක් ලියා ගන්නවා. ගොඩාක් ලොකුට ලියන්නේ අර ලංකාවේ CV එකේ වගේ පොයින්ට් ෆෝම් එකකින්. ඉතින් මෙන්න මේ වගේ short and sweet description එකක් දාගන්නවා. මෙතන පොඩි වචන ප්‍රමාණයකින් වැඩි විස්තරයක් දෙන්න බලන්න ඕනේ. ගොඩක් ජාගෝන් දාන්නතර කලින් කිව්වා වගේ තමා කලින් කරපු skills මේ apply කරන job එකට match වෙනවා නම් අන්න ඒ skills ටික දාන්න. ඒ වගේ දෙයකට මෙතන පාවිච්චි කරන්න. තමා කරපු job profile දෙකක් විතර මෙතන දැම්මොත් ඒක ඇති වෙනවා. ඊට පස්සේ අපි මෙතන ටයිටල් එක ඒ වගේම අපේ කම්පැනියේ නම ඒගොල්ලන්ට බලන්න අවශ්‍ය නම් මේ කම්පැනිය ඒ ෆීල්ඩ් එකට අයිතිද එහෙමද කියලා. ඒ වගේම අපි ඒක හිටපු කාලය ඔක්තෝබර් 2015 to September 2017 අන්න ඒ වගේ දාගන්න අවශ්‍ය ඩේට් එක අවශ්‍ය දෙයක් නෙමෙයි. මෙතන අවශ්‍ය මාසයයි ඒ වගේම අවුරුද්දයි. සමහරු කරන්න හදනවා ඒ තියෙන ජොබ් ප්‍රොෆයිල් එකේ අහලා තියෙන දේවල් ඒ විදිහටම දාන්න. ඒ වචන ප්ලීස් ඒ විදිහටම කොපි කරන්න එපා. නමුත් ඔයා දාන්න ඕනේ ඔයා කලින් කරපු එක්ස්පීරියන්ස් රිලේට් වෙනවා නම් ඒ හා සමාන ඇක්ටිවිටීස් මෙතෙන්ට දාන්න ඕනේ. මෙන්න මේ විදිහට අපි පොඩි සාරාංශයක් අපි කරපු ඊළඟ කලින් ජොබ් එකේත් මෙන්න මේ විදිහට දාගන්නවා. දැන් මේක ඒගොල්ලන්ට හොඳටම ඇති දැනගන්න. ඕගොල්ලන් මේ ඇප්ලයි කරන ජොබ් එකට work related experience එකක් ඕගොල්ලන්ට තියෙනවද කියලා. හරි දැන් අපි මෙන්න මේ විදිහට ලියාගත්ත අපේ සාරාංශය අපි කරපු දෙවෙනි ජොබ් එකේ ඊළඟට අපි යන්න ඕනේ අපේ ඊළඟ ටොපික් එක. ඊළඟ ටොපික් එක මොකද්ද? ඊළඟ ටොපික් එක තමයි education. education එක එන්නේ තුන්වෙනියට මේ CV එකේ අනුව. ඒගොල්ලෝ ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ගේ এডুকেෂන් නෙමෙයි බලන්නේ work related experience බලන්නේ. ඒක දිහා ඒගොල්ලෝ ඉස්සෙල්ලාම කියා කරන්නේ ඔයගොල්ලන්ගේ personality එක ඊළඟට ඔයගොල්ලන්ගේ work experience එක ඊළඟට ඒගොල්ලෝ බලනවා ඔයාලගේ education එක. දැන් අපි education එක යටතේ ලියා ගන්න ඕනේ අපි කරපු highest education title එකේ නම. For example මෙහෙට එන ගොඩක් අයට bachelor degree එකක් තියෙනවා. I think bachelor degree එකේ information මෙතන ලියා ගන්න ඕනේ. ඒකේ title එක. එතකොට bachelor degree එක කරන ගමන් ඒකේ major in marketing, major in business administration ඒ වගේ මොන හරි major එකත් එතනින් ඉස්සරහින් ලියා ගන්න ඕනේ. ඒ වගේම ලියා ගන්න ඕනේ අපි ඒක ස්ටඩි කරපු යුනිවර්සිටි එකේ නම. මේකත් ගොඩක් ඉම්පෝර්ටන්ට්. ඒගොල්ලෝ ආසයි වගේ දේවල් බලන්න. දැන් අපි හිතමු අපි ලංකාවෙන් එන කෙනෙක් නම් හිතමු අපි University of ජයවර්ධනපුර එහෙම නැත්නම් University of Colombo වලින් ආපු එක්කෙනෙක් නම් අපි මෙන්න මෙහෙම ලියා ගන්න ඕනේ accredited by WS bachelor's degree 4 years equivalent. මේකේ අපි කියන්නේ අපේ ඩිග්‍රී එක කැනඩාවට එනකොට අපි ඒක ඇක්‍රඩිට් කරනවා. කියන්නේ ඉවැලුවේෂන් එකක් කරනවානේ අපේ ડોකියුමන්ට් එකේ. අපි යන්නේ ඒක අපි ලියන්න පුළුවන්. සමහරවිට ඒගොල්ලන් අඳුරන්නේ නැති යුනිවර්සිටි එකක් නම් ඒගොල්ලෝ බලනවා ඒක කැනේඩියන් এডুকেෂන් වලට සමානද කියලා.
අන්න ඒක නිසා අපි මෙන්න මෙහෙම ටයිටල් එකක් දාගන්න ඕනේ accredited by WS කියන්නේ World Educational Systems or something. මේකෙන්ට තමයි අපි යවන්නේ අපේ documents මේ educational documents credited කරලා ඒ certificate එක ගන්න. ඉතින් අපි ඔන්න ඕක ඔහොම ලියා ගන්න. ඒකට කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් අපි මෙන්න මේ ටික මේ විදිහට bold කරමු. තව පොඩ්ඩක් පිළිවෙල අපි තාම හරියට මේ CV එක ලස්සනට ෆෝමැට් කරේ නෑ. අපිට පස්සේ ඕක ෆෝමැට් කරගන්න පුළුවන්. ඉස්සෙල්ලා අපිට අවශ්‍ය ඉන්ෆෝමේෂන් ටික මෙන්න මෙහෙම දාමු. දැන් අපි graduation year එකක් දැම්මා. අන්න ඒකත් මතක තියාගන්න මෙතන graduation year එක දාන්න ඕනේ. යුනිවර්සිටි එකේ නම, accredited කරලාද, එහෙම ඊට පස්සේ graduation year එකක් දාගන්න. ඊළඟට අපි දාගන්නේ skills. ස්කිල්ස් කිව්වහම දැන් අපි බලනවා ඇති මුලින් අපේ ගැන ඇඳින්වීමක් කරයි. ඊළඟට අපි දැම්ම අපේ work related experience. දැන් under skills අපි දාගන්න ඕනේ අපිට තියෙන general skills මොනවද interesting දේවල්. සමහරලාට අපේ apply කරන job profile එකට කෙලින්ම උදව් වෙන දේවල් නෙමෙයි වුණත් සාමාන්‍ය job එක කරගෙන යන්න උදව් වෙන දේවල්. හිතමු ඔයා ඔනාද මැනේජර් කෙනෙක් වෙන්න ඉස්සෙල්ලා මාකටිං එක්සිකියුටිව් කෙනෙක් වෙන්න ඉස්සෙල්ලා ඔයා සේල්ස් ප්‍රොෆෙෂනල් කෙනෙක් කියලා. එතකොට ඔයාට කමියුනිකේෂන් with clients or dealing with difficult customers ඒ වගේ දේවල් මෙන්න මෙහෙම ලියා ගන්න පුළුවන්. දැන් මම දානවා මාකටිං කෙනෙක්ගේ මාකටිං කරන කෙනෙක්ගේ මොනවද තියෙන ස්කිල්ස් කියලා. මම නම් මාකටිං කරලා නැහැ ඇත්තටම කියනවා නම් මගේ ජීවිතේටම. ඒ වුණාට මං හිතන්නේ මේවා තමයි. ඉතින් ඔයගොල්ලෝ මාකටිං ෆීල්ඩ් එකේ එන කෙනෙක් නම් එච්චර ගණන් ගන්න එපා. මම මේ ලියන ඒවා මම මේ නිකන් පෙන්නන්නේ. මේ අවශ්‍ය දේවල් මොනවද කියලා මෙතන දාගන්න. ඉතින් මාකටිං ස්කිල්ස් විතර නෙමේ එක එක ස්කිල්ස් අපිට මෙතන දාගන්න පුළුවන්. සමහරලාට අපි කලින් සේල්ස් මන් කෙනෙක් වෙලා ඉඳලා තියෙනවා නම් ඒ experience දාන්න පුළුවන්. dealing with difficult clients, dealing with different situations, difficult situations. එතකොට දැන් මාකටිං කෙනෙක් නම් ඔයාට දාගන්න පුළුවන් මොනවද බ්‍රෑන්ඩින් කරලා තියෙනවා නම් එහෙම නැත්නම් මාකට් රිසර්ච් කරලා තිනවා නම් ඒ වගේ දාගන්න පුළුවන්. දැන් අපි පොඩි ෆෝමැට් පාරක් දාමු මෙතෙන්ට. මෙතන තියෙනවා ඇඩ්‍රස් එක තියෙනවා. බලමු අපි මොකද්ද කරන්න කියලා. මෙතන අපි බෝල්ඩ් කරගන්න පුළුවන් අපේ ටයිටල් එක ඇප්ලයි කරන ටයිටල් එක. so it's more neat. capitalize කරගන්න පුළුවන්. දැන් අපිට capitalize කරගන්න පුළුවන්. කරගත්තා. bold එකට shortcut එකක් තමයි control B. control B එවුවාම ටක් ගාලා ඕන ටයිටල් එකක් එහෙම නැත්නම් වචනයක් bold කරන්න පුළුවන්. ඊළඟට අපි යන්නේ පොඩි border එකක් add කරන්න. මෙතන search එකකින් හෙව්වහම අපිට හම්බ වෙනවා borders and shading. එතන අපිට යන්න ඕනේ shading කියන tab එකට ගිහිල්ලා මෙතන pattern තියෙනවා. patterns වල තියෙනවා පොඩ්ඩක් grey කරන levels. අපි 20% greyshness එකක් choose කරා. දැන් අපිට පොඩ්ඩක් ඒක ලස්සනට පේනවා. ඊළඟට අපි experience කියන title එකටත් ඒ විදිහටම කරගමු. shading 20% enter. හරි. ඊට පස්සේ අපි education වලට යනවා. education වලට ගිහිල්ලා ඒ විදිහටම shading එක මෙන්න මෙහෙම දාගන්නවා 20%. දැන් 25% දැම්මොත් එහෙම එතන සාමාන්‍යයෙන් පේනවා ඒක shading වෙන නිසා ගානට හැම දෙයකම choose කරන percentage එක ඒ විදිහටම දාන්න. එතකොට තමයි neat. මම දන්නේ මෙතෙන්ට මොනවා වෙලාද කියලා. මොකද මෙතෙන්ට වෙලා තියන්නේ. ආයි highlight කරලා ආයි යමු බලන්න. borders and shading 20% බලමු. දැන් හරි. ඊළඟට skill එකටත් අපි මෙන්න මෙහෙම shading පාරක් දාගමු. 20%. හරි. දැන් අපිට මේක කලින්ට වැඩිය neat විදිහට පේනවද? ඔව්. අන්න experience අපිට මිස් වෙලා අපි අන්න එකත් අන්න එහෙම border shading එකක් දාගමු. Okay, now it looks almost neat and it's a one pager CV. බලන්න මේකේ තියෙන පොඩි අර ලස්සන පොඩි ගතිය කියන්නේ එක page එකක්
මේක කවුද බලන්නේ? මේක ඇත්තරම මෙහි කැනේඩියන් එම්ප්ලොයර්ස්ලා බලනවා. දැන් අපි මෙන්න මෙහෙම highlight කරගමු අපේ titles. ඒකම මම කියන්නම් ඇයි මේ CV එක මෙන්න මේ විදිහට short and sweet කරන්නේ කියලා. මම කලින් කිව්වා වගේ immigrants-ලා ගොඩාක් මෙහි jobs වලට apply කරනවා. එතකොට ඒගොල්ලෝ apply කරද්දි මෙහි experience නැද්දි ඒගොල්ලෝ common ට්‍රික් එක තමයි යූස් කරන දිග CVs පාවිච්චි කරලා සමහරට යාට ගොඩක් එක්ස්පීරියන්ස් තියෙනවා කියලා පෙන්වන්න. ඉතින් ඒක ඒක ඕවර් යූස් කරනවා අනිත් එක එහෙම ගොඩාක් දිග CVs කියවන්න මේ එම්ප්ලොයර්ස්ලාට ටයිම් එක නැහැ. මේගොල්ලෝ කරන්නේ මෙන්න මේ වගේ CV ෆෝමැට් එකක් අපිට අඳුන්ලා දීලා ඊට පස්සේ මේ CV එකේ අපි දැනගන්න ඕනේ ලියන්න තමා ඇප්ලයි කරන ජොබ් ප්‍රොෆයිල් එකට රිලේටඩ් වර්ක් එක්ස්පීරියන්ස් තියෙන විදිහට හදන්න. ඒ කියන්නේ අපි එකම CV එක පාවිච්චි කරන්නත් බෑ මෙන්න මේ වගේ short and sweet පොඩි CV එකක් හැම දෙයකටම ඇප්ලයි කරන්න බෑ. අපි ඇප්ලයි කරන ජොබ් එකේ ජොබ් ටයිටල් එකට අනුව තමයි මෙන්න මේ CV එක අපි හදන්න ඕනේ. ඒ නිසා අපි ඇප්ලයි කරන ජොබ් එකේ ටයිටල් එක බලලා ඒ විදිහට ඒකට අවශ්‍ය work related experience තමාට තියෙනවා නම් අන්න ඒ ටික මේකේ ලියලා මේ CV එක යවනකොට ඒකේ ගොඩාක් ලොකු සාර්ථකභාවයක් තියෙනවා. ඔයගොල්ලන්ට ඉන්ටර්විව් එකකට ඒගොල්ලෝ එන්න කියන්න. දැන් අපි මෙන්න මේ විදිහට ෆෝමැට් කරගත්තා. දැන් අපේ CV එක ලස්සනට මෙන්න මේ විදිහට short and sweet විදිහට තියෙනවා. දැකලා තියෙනවද ඔයගොල්ලෝ one page CV එකක්? ඔයගොල්ලන්ට මොකද හිතෙන්නේ මේ CV එක දැක්කහම? මට නම් මේක දැක්කහම හරිම simple short and sweet summary එකක් කියලා හිතනවා. අතර අරගෙන කියවන්නත් හිතනවා. කියවන්න මහ ලොකු වෙලාවක් යන්නෙත් නැහැ. අවශ්‍ය දේවල් හැමදේම තියෙනවා. නම, contact, ඒ වගේම experience, education, highest qualification එක තියෙනවා, skills තියෙනවා. මේ ටික බැලුවාම ඕන කෙනෙක්ට හිතා ගන්න පුළුවන් ඕගලන්ට ඉස්සලාම ඉන්ටර්විව් එකක් දෙන්න පුළුවන්ද නැද්ද කියලා. ඉන්ටර්විව්ස් වල මෙහි කතා කරනවා 30කට 20කට වගේ කතා කරනවා. මෙහි මිනිස්සු ඉන්ටර්විව් කරන්න ආසයි. ඔන්න ඊළඟට අපි කරන්න ඕනේ PDF format එකෙන් මේ CV එක save කරගන්න ඕනේ. මේක හරියම important. අපි Microsoft Word format එක නෙමෙයි යවන්නේ PDF format එක. ඒ නිසා මෙන්න මෙහෙම PDF එක එහෙකට ඔයගොල්ලෝ එක save කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ label කරන්න ඕනේ තමාගේ job profile එකේ නම දාන්න ඕනේ මේ විදිහට. දැන් අපි PDF format එකට save කරගත්ත හැම පස්සේ මෙන්න මේ විදිහට තමයි අපේ final CV product එක එන්නේ. මේක බලන්න one page short and sweet and this is the Canadian format. මෙන්න මේ format එක තමයි කැනඩාවේ අද වෙනකොට භාවිත වෙන්නේ. කැනඩාව විතරක් නෙමෙයි UK, ඕස්ට්‍රේලියා ඒ වගේම ඕනම English speaking රටක immigrants ලා ගොඩක් අවුරුද්දකට එන රටක මේගොල්ලෝ මෙන්න මේ CV එක තමයි අද කාලේ පාවිච්චි කරන්නේ. ඒ නිසා බය නැතුව one page එකකට ඔයගොල්ලන්ගේ CV එක පුළුවන් තරම් smart විදියට summarize කරලා මෙන්න මේ format එක දාගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද මේ ෆෝමැට් එක තමයි හැමෝම චූස් කරන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ මොන හරි කලරින් වලින් පොඩි වෙනසක් කරාට ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ ෆෝමැට් එකම කොපි කරත් ඒකට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම මේක තමයි ගොඩක් අය පාවිච්චි කරන්නේ. සමහරු ඉතින් මේ මෙච්චරවත් ඩෙකොරේෂන් කරන්න නැතුව දානවා. ඒ නිසා ඔයගොල්ලෝ එච්චර ගණන් ගන්න එපා. මෙහි ෆෝමැටිං ඒ වගේ දේවල් පාවිච්චි කරන්නේ දෙයක් සිම්ප්ලිෆයි කරන්න මිසක් ඩෙකොරේට් කරන්න නෙමෙයි. ඉතින් හරි අමුතු දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ ඉන්නකොට මෙන්න මේ CV එක ඕගොල්ලෝ කොපි කරලා ජොබ්ස් වලට යවනකොට ඔගොල්ලෝ කොන්ෆිඩන්ස් එකේ ඉන්න ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ජොබ් එකකට කතා කරනවා. ඒක බය වෙන්න එපා. references handle කරන්නේ කොහොමද? references ඔයගලන්ට වෙනම half sheet එකක print out කරලා ඔයගලන්ගේ මේ one page CV එකේ පිටිපස්සේ දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් references 4-5ක් ඕනේ. දෙන්නෙක් තිබුණාම ඇති. ඉතින් ඔයගොල්ලෝ ඒක දාලා යවන්න. දැන් ඉතින් ඔයගොල්ලෝ දන්නවා කැනඩාවේ විදියට CV එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයගලන්ට බය වෙන්න දෙයක් නැහැ. මේ CV format එක copy කරලා ඔයගොල්ලෝ ඔයගලන්ගේ jobs වලට apply කරන්න මතක් කරලා ඒක personalize කරන්න. අහලා තියෙන job එකේ description එක අනුව ඒක ගොඩක් important. අන්න ඒ දෙක කරොත් එහෙම ඔයගලන්ට අනිවාර්යෙන් මෙහි ඇවිල්ලා ඉක්මනටම job එකකට land කරන්න පුළුවන්. ඉතින් මේ වගේ තව වීඩියෝස් බලන්න subscribe කරන්න අපේ channel එකට live in Northlands. See you on another video.